හායි, මගේ නම සෙනුරි. මං ආවේ මාකලේ ඉඳන්. මම ඕෂනා ELTS camp එකට last October 1st join වුණේ 1 week camp එකට. මං මේ කැම්ප් එකට ඇවිල්ලා ගොඩක් දේවල් ඉගෙන ගත්තා. මගේ desired band score එක වුණේ IELTS වලට overall 6.5. ඒ වුණාට මම මේ කැම්ප් එකට ආවමට පස්සේ මට overall band 7 IELTS result එකක් ගන්න පුළුවන් වුණා. Speaking වලට 7, listening 7 and writing and reading 6.5. මට මේ බෑන්ඩ් එක ගන්න ගොඩක්ම උදව් කරේ අපේ ලහිරු සර් and ma'am. ඒගොල්ලන්ගේ ගයිඩන්ස් එකත් එක්ක තමා අපිට මේ රිසල්ට් එක ඇචීව් කරන්න පුළුවන්. මං ඔයාලටත් කියන්නේ 7 days IELTS camp එකට ජොයින් වෙලා ඔයාලගේ desired band score එකත් මෙතනින්ම ගන්න කියලා. ඇත්තටම මේක ටිපිකල් ක්ලාස් එකක් නෙමෙයි, මොකද මං කොහෙවත් දැකලා නෑ 7 days IELTS camp එකක් තියෙනවා. ඉතින් මේක අලුත්ම එක්ස්පීරියන්ස් එකක් හැමෝටම. ඔයාලට fully 7 days වලින් IELTS වලට ඔයාලව රෙඩි කරලා ඔයාලට මේ එක්සෑම් එකට ෆේස් කරලා ඔයාලට ගොඩක් හොඳ රිසල්ට් එකක් ගන්න පුළුවන් සර්ගේ ගයිඩන්ස් එක්ක. අපි සාමාන්‍යයෙන් නෝමල් ඉංග්‍රීසි ක්ලාස් එකට ගිහින් පැය දෙක තුනක් දෙයක් ඉගෙනගෙන එනවා. ඒ වුණාට මෙතනදී ඔයාලට උපරිම දේ කියලා දෙනවා. ඔයාලට කොහොමද එක්සෑම් එකකට ෆේස් කරන්න ඕනේ, කොයි විදිහේ දේවල්ද ඔයගොල්ලෝ කරන්න ඕනේ, මොනවද ඔයගොල්ලෝ ෆලෝ කරන්න ඕනේ ගයිඩ්ලයින්ස්, මේ ඔක්කොම ඔයාලට හම්බ වෙනවා. ෆස්ට් ඩේ එකේ මං දැකපු විශේෂම දේ තමයි මේක සාමාන්‍ය ස්පීකින් ක්ලාස් එකක් නෙමෙයි. මොකද ඔයාලට ඔයාගේ ක්ලාස් එකේ යාළුවොත් එක්කම ඔයාගේ ස්පීකින් ප්‍රැක්ටිස් වල ඔයාලට හොඳ රිසල්ට් එකක් ගන්න පුළුවන් ෆස්ට් ඩේ එකේම. ෆස්ට් ඩේ එක පොඩ්ඩක් හાર્ඩ් වෙන්න පුළුවන්. ඒ වුණාට මෙතනින් හම්බෙන දැනුම ඔයගොල්ලන්ට වෙන කොහෙන්වත් හම්බෙන්නේ නෑ. මේ කන්සෙප්ට් එක මං හිතන්නේ ගොඩක් තැන්වල නෑ. දවස් 7කින් IELTS වලට ප්‍රිපෙයාර් කරනවා කියන්නේ ලොකු චැලෙන්ජ් එකක්. මේ චැලෙන්ජ් එක සර් ඇත්තටම හරියටම කරනවා. ඔයාලට 7 days වලින් ඔයාලගේ ඩිසයර්ඩ් බෑන්ඩ් ස්කෝර් එක ගන්න පුළුවන් කියලා මම ගැරන්ටි කරනවා. මොකද මෙතනින් හම්බෙන නොලෙජ් එක ඔයාට කෙලින්ම ඔයාට එක්සෑම් සෙන්ටර් එකට ගිහින් යූස් කරන්න පුළුවන්. මොකද ඒ තරමට මේ ක්ලාස් එකෙන් ඔයාලව ප්‍රැක්ටිස් කරවලා යවනවා. මං අන්තිමටම ලහිරු සර්ට ගොඩක් ස්තුති කරනවා මට මේ රිසල්ට් එක හම්බෙච්ච එකට. ඇත්තටම සර් නිසා තමයි මට මේ රිසල්ට් එක ගන්න පුළුවන් වුණේ. Thank you Lahiru sir and Ocean IELTS camp.